සුදු රෙදි හොරා. තවත් විදිහකට සිවුරු හොරා. ඔයා මේ කුරුල්ලව දැකලා ඇති. පැරඩයිස් ෆ්ලයි කැචර් කියන්නේ ලෝකේ වඩාත්ම ආකර්ෂණීය කුරුල්ලන්ගෙන් කෙනෙක්. ඔයා හිතනවා ඇති මේ ඉන්නේ පාට අනුව වෙනස් වුණ සතුන්ගේ වර්ග දෙකක් කියලා. නමුත් ඇත්තම කතාව තමයි මේ ඉන්නේ එකම සතා. පිරිමි සතාගේ අමුතුම කතාවක් තියෙනවා ඔයා වැඩිය දන්නේ නැති. එයා වයසින් මුහුකුරා යනකොට එයා වෙනස්ම සතෙක් වෙනවා. මේගොල්ලොන්ගේ ටෙස්ටොස්ටෙරෝන් මට්ටම ඉහළ යාමෙන් ඇතිවන හෝමෝන වෙනස්කමන් නිසා තමයි මේ විදිහට ඒගොල්ලෝ සුදු පාට සතෙක් බවට පත් වෙන්නේ. ගොඩක් ගැහැණු සතුන් ආකර්ෂණය වෙන්නේ මේ දුඹුරු පාට පිරිමි සතුන්ට වඩා සුදු පාට සතුන්ට. හේතුව ඒගොල්ලෝ දන්නවා මේ සතා ගොඩක් ශක්තිමත්, ඒ වගේම වයසින් වැඩි සතෙක් කියලා. ඉතින් ඔයාගේ පැත්තට එන දුඹුරු පාට සතා අවුරුදු දෙකකින් විතර ආපහු එන්නේ සුදු පාට සතෙක් විදිහට. ඒත් ඔයා මේ කාරණාව දන්නේ නැති නිසා හිතන්න ඇත්තේ මේ ඉන්නේ වර්ග දෙකේ කුරුල්ලෝ දෙන්නෙක් කියලා. ඒත් ඇත්තටම මේ ඉන්නේ එකම කුරුල්ලම තමයි. මා.